මම මුලින් කිව්වා වගේ අපි දැන් ඇවිල්ලා ඉන්නේ මැජික් සෙග්මන්ට් එකට. ලංකාවේ ජනප්‍රිය මැජික් ශිල්පී අරුන් මොලි සමග තමයි අපි අද එකතු වෙලා ඉන්නේ. ඉතින් අරුන් මොකද්ද අපි අද කරන්න යන මැජික් එක? අද අපි කරන්න යන්නේ කාඩ් පැක් එකෙන් කරන මැජික් එකක්. මම ළඟ කාඩ් පැක් එකක් තියෙනවා. ඔව්. මම ඒක ෂෆල් කරන්නම් ඉස්සෙල්ලා. ඔව් අත මෙහෙම කරන්න. හරි මම ෆස්ට් කාඩ් එක මෙහෙම ගන්නවා. මේ කාඩ් එක මොකද්ද? 9 of diamond. Diamond. 9 diamond. ඔයා අත මෙහෙම ෆ්ලැට් තියාගන්න. 9 diamond මම මෙහෙම අරන් මෙතන තියෙනවා. ඔයා ඒක වහගන්නකො අනිත් අත. හරි. හොඳට තද කරලා වහගන්න. හරි. දැන් ඔයාගේ අතින් මට ඒ කාඩ් එක ගන්න පුළුවන්ද? බැහැ. හරි. මේ මොකද්ද මේ කාඩ් එක? ජෝකර්. ජෝකර්. ඒතර ඔයාගේ අතේ මොකක්ද තියෙන්නේ? 9 diamond. මගේ අතේ ජෝකර්. හරි. හරි, මෙහෙම කරමු. මං ජෝකර් ගන්නම්. ඔයාගේ අතේ 9 diamond තියෙනවා. බලන්න. මෙහෙම කරාම ඔයාට මොකක්ද තේරුණාද? මොකක් හරි ඇතුලෙන් කාඩ් එකක් එළියට ඇවිල්ලා ආයෙ ඇතුලට යනවා වගේ. නෑ. හරි, බලන්න. ඔව් කොහොමද ඒක වෙන්නේ? ඔයා බලන්න ඇතුලේ බලන්න. ඔයා කාඩ් එක බලන්න. Oh my god, joker. දැන් මගේ අතේ තියෙන ජෝකර්. කලින් හිටියේ 9 diamond මගේ ළඟ. ඔයා ළඟ ජෝකර්. Wow. ඕකයි. හරි. Thank you Arun. හරි, අපි දැන් මේ මැජික් එක ඉවරයි. අපි තවත් මැජික් එකක් බලන්න ඉක්මනට එනවා. අපි දැන් අපේ ප්‍රෝග්‍රෑම් එකට යමු.